ඔගේ මං පබ්ජී එකයි අද පෝර්නයි් එකයි ගේමක් ගැන ඩිෆරන්සක් ගැන කියන්නන්නේ ඩිව එකක්කෝගේ කවුරුත් මේක රිය කරලන්න හැ එතවන මෙමයි පබ්ජීගේම හැවිලා රියලිස්ටික් ගේම එකක් කැන රියලිස්ටික් වෝගේම එකක් ෆෝර්නයිට් ඇවිල්ලා තනිකරම ඒක තනිකර ෆැන්ටසි ගේම් එකක් ඒක ගන්ස් ෆැන්ටසි වගේ තියෙනවා කියන්නේ දැන් පබ්ජගේන ගංස් ඇත්ත ඒක ස්කෝප් තියෙනවාම තියෙන ඔක්කොම ඇත්තේවා තියන්නේ ගැන තනිකර ඇත්තකමයක් වගේ හැබැයි මෙමයි බිගිනස්ල කියන්නේ දැ මේ ගේම් දෙක්කම එන සියමම එකගේ එක දැන් සීයක් බහිනවා ඒ බහින සීයම ඔන්ලයින් පලේස්ලා හරිද සීම ඔන්ලයින් පලේස්ලා අනිත් දැන් අනිත් ෆෝට්නයිට්ගේත් බහින්නේ සීයක් ඒගොල්ලොත් මේ මොකක් දෙගොල්ලොත් සොරි අයගොල්ලොත් ඔන්ලයින් පලේස්ලා දැවලට පේන්නේ පබ්ජිගේම එක එකක් පබ්ජිගේම එක පබ්ජිගේම මේ කරම් පිස එක පබ්ජිගේ පබ්ජක මොබයිල්ගේම එක තියෙනවා පිච්චිගේම එක තියෙනවා දැවි දැක පැෂුට්ටකෙන් පයින එක පැෂුට්ටකෙන් පයින එක දැන් පෝට්නයිට්ගේ ෆයින්නේ බස්ස එකකින් ගැන තනිකර එක පැන්ටසි මේක මොනාද පබ්ජියගෙන් පයින්නේ ෆැන්ටසිනේ මේ සිරි පබ්ජියගෙන් පනින්නේ මේ මොදක කියන්නේ මේ පබ්ජියගෙන් පයින්නේ මොනාද පැෂුට්ටනින් එතකොට මේකැ මෙම පෝර්නයිට් එක තනිකර ෆ්‍රී පිසිකට ්‍රී මෝබල කර ්‍රී හැබැයි පබ්ජක මොබල් එකට විතරයි ්‍රී පිසිකට ්‍රී නැහැ දකන ඔය මේ පෝර්නයි් එක මේ පෝර්නයිගේම එක දකන් තනිකර තනිකර පැන්ටසි සින්න තියන්නේ ගන්සේම අනික සීනක තම දැන් අපි මේ ජෙන්ඩ එක ගත්තාම දැන්ග මොකද පබ්ජයකේ ජෙන්ඩ එක ගත්තාම මේලන් මේලන් ෆීමේල් අපි සිලෙට් කළ හැකි වට ෆෝර්නයිට් එක අපිම සිලෙට් කරන්න බැහැ ඒගොල්ලෝ වෙනස් වෙන අප්ඩේට් එකෙන් අප්ඩේට් එකට වෙනස්සෙනවා ද මේ හදන්නේ මේ මොනද මේක මේ මේවාගේ බිල්ඩින් සාදන්න පුළුවන් මේ බිල්ඩින් සදන්න අපි ගස් එකතු කරගන්න ඕන ගස් කවන්න පුළුවන් තව මේ පොට්නයිට් එකේ ගස් කවන්න පුළුවන් තව මොනවද මේ බිල්ඩින් කරන්න පුළුවන් ඒවයින් අපිට මේ ස්ටීල් හම්බෙනවා වුඩ් හම්බෙනවා ඒවයින් සමහර වගේ බිල්ඩින්යක් හදලා අපි ගේම් එක ගහද්දී අපිට ොඩක්ගේ මේ ෆ්‍රේෂ්ටන්ය ගන්න පුළන් මේක මේ මේකන මේ පබ්ජි ඔය දෙකේ වෙන්නස ලොකු වෙනසකට තියෙන්නේ ඕග තමා තව වානයම පබ්ජගේ වානය පොප්ට රියලිස්ටික් අර මේකේ ෆෝර්නයි් එකේ සර්වාණය නැගලා බැලුන්න එක උඩ ඇත්තේම ගණ්ඩක් පුළුවන් තව මොනාද මිශයිලෑවල මිශයිල්ලුට නැගලා ඒක දිගෙත් ඇන්ඩ පුළුවන් ඒවගේ පට්ටාතසින් තියෙනවා මේකමම මේක ගොඩක් පෝට්නයි් ගහන්නේ ඒෂයන් කට්ටියෙන් එම යුරෝප් කට්ටිය ඒෂයන් කට්ටිය ගොඩක් ගහන්නේ පබ්ජි දෙකම හොඳයි ඉතින් මම් බිගිනස්ලි කියන්නේ මෙමයි ඉස්සල පබ්ජි කාල මගේ ඔපීනියන එකන ඉස්සල පබ්ජි කාල පුරුදුවෙන්ඩ මොකද පෝර්නයිට් කියන්නේ හරිම අමාරුවයි කීස් අතර වැඩ කරන්න තියෙන්ඩ ඕනේ පබ්ජිකාල පුරුදු වෙලා පෝර්නයිට් ගහනවා නම්
හොඳයි. මන් දැන්ට මේ වීඩියෝ මම දෙන්න වීඩියෝ එක නවත්තනවා. මම හිතනවා ඔයගොල්ලෝ මොකක්hari අයිඩියා එකක් ගන්න ඇති කියලා. බිගිනර් කෙනෙක් මොකද්ද මේ ගේම් එක මොකද්ද වෙන්නේ කියලා. හරි රයිට් ඔයගොල්ලෝ තල්මා වගේ මේ වගේ වීඩියෝස් දානවා, ගේමින් වීඩියෝස් දානවා. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ප්‍රෙස් කරන්න. ඕකේ, see you guys.